හරි අන්න මාදත්ත ගිටාර් ටුටෝරියල් එකකින් මාදකට කියලා දෙන්න හදන්නේ දිනේෂ්ගේ දැනෙන තුරුමා සෝන් එකේ ඉන්ට්‍රෝ එකයි රිද්ම් පාර්ට් එක ප්ලේ කරන හැටි. හරි මම ඔයාලට ඊට පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. හරි එහෙනම් අපි පාඩමට සෙට් වෙමු. වෙනද වගේ මීටර් ස්ටෑන්ඩඩ් ටියුන් එකේ තියෙන්නේ ෆස්ට් ෆ්‍රෙට් එකේ තමයි කැපෝ එක ගහලා තියෙන්නේ. හරි ඉස්ලාම් ප්ලේ වෙන්නේ D minor chord එක කට්ටිය දන්නවා D minor chord එක ෆස්ට් ෆ්‍රෙට් එකේ ෆස්ට් ස්ට්‍රින්ග් එකේ ෆස්ට් ෆ්‍රෙට් එකේ තර්ඩ් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ තර්ඩ් ෆ්‍රෙට් එකේ එහෙම තමයි අල්ලගන්න ඕනේ. හැබැයි අල්ලන විදිහ මෙහෙම ඔකට රෙගුලර් මෙහෙම නම් අල්ලන්නේ ඒක අල්ලන්නේ නැතුව ඔකටි මෙන්න මේ විදිහට ඇල්ලුවන හරි මේ ඇඟිල්ල ෆ්‍රී කරලා ඒ ඇඟිල්ල ෆ්‍රී කරලා අල්ලන්න කියන්නේ ඊළඟට බේස් නෝට් එකක් එනවා G sharp එක කියන්නේ ෆ්ලැට් එකක් එනවා සෝන් එකේ G sharp කියන්නේ මම මේ කැපෝ එක ගහන්න නේද දැන් මෙතන තියෙන හරිය G sharp නේ එතකොට කැපෝ එක ගහලා එතන G එකක් ප්ලේ වෙනවා ඒකින් තමයි මේ ඇඟිල්ල ඉම්පෝටන්ට් ෆ්‍රී එකේ තියෙන එක. හරි අපි ප්ලේ කරලා බලමු. ඉස්ලාම යන්නේ ඒ පාර්ට් එක යන්නේ. ඉස්සෙල්ලාම මේ ඔක්කොම අල්ලන් ඉන්නේ ඒක අතහැරලා නැහැ. D minor chord එක ඔහොම ගහගෙන ඉන්නේ. අල්ලගෙන ඉන්නවත් එක්කම fourth එක, third එක, second එක, first එක කිව්ව පිළිවෙලට play කරනවා. ඊට පස්සේ ආයි second එක, third එක අනිත් පැත්ත කියන්නේ උඩට පල්ලෙහාට ගියා වගේම උඩට third එකෙන් නවතිනවිල්ල. fourth එක third එක second එක first එක second එක third එක ඊට පස්සේ second එකයි fourth එක එකට ගහනවා. ඊට පස්සේ මේ අතහැරලා තියෙන එක තියෙනවනේ sorry අල්ලලා තියෙනවනේ first fret එකේ first string එකේ first fret එකේ first string එක අල්ලලා තියෙනවා. ඒක අපි අතහැරලා first එක play කරමු. ඊට පස්සේ යන්නේ එතකොට යන්නේ තාම අල්ලලා තියෙන්නේ අතහැරලා ඔක්කොම අල්ලලා තියෙද්දි back එකට එනවා ගිහින් පල්ලෙහාට ගිහලා third එකට එනවා. ඊට පස්සේ දෙක මම කිව්වා වගේ fourth එක second එකයි දෙකම ගහනවා. ඊට පස්සේ මේක අතාරනවා. first එක ගහනවා. ওই pattern එකම තමයි chords හතරටම යන්නේ. අල්ලන විදිහ විතර වෙනස් වෙන්නේ. ඊට පස්සේ දැන් මේ D minor එකේ තිබ්බ එක අපි දැන් මේව අතහැරියානේ. අතහැරියට පස්සේ මේ chord මේ ඇඟිල්ල මේ bar එකට තියාගන්න. මේ bar එකටම තියාගන්න ඕනේ. එතකොට 6 string එකේ first එක ඇරෙන්න අනිත් ඔක්කොම 6 string එකේ first fret එක ඇරෙන්න අනිත් ඔක්කොම first fret එක අල්ලලා තියෙනවා. ඊට පස්සේ ඒකත් අර විදිහම තමයි. ඉස්සෙල්ලා අපි ගැහුවේ D එක. ඒ කියන්නේ fourth string එක පටන් ගත්තේ. දැන් මේක අපි ගහන්නේ fifth එකෙන්. fifth එක third එක second එක first එක ඊට පස්සේ second එක third එක. අර කලින් ගැහුවා අපි fourth එකයි second එක. මේක අපි ගහන්නේ fifth එකයි second එකයි. අපි මේ ඇඟිල්ල අතහැරලා ෆස්ට් එක ගහනවා. එකම පැටර්න් එක. ඊට පස්සේ මේ මෙතන අපි අතහැරපු ඇඟිල්ල ආයෙ මෙතන ෆස්ට් එකට ගෙනහල්ලා මේ අපි අර මම කිව්ව පටන් ගත්තේ මේ ඇඟිල්ල නිදාසේ තියෙනවා ලේසි කියලා. ඒක ගේනවා 6th එකේ 3rd fret එකට. එහෙම ගෙනල්ලා ආයෙ ප්ලේ කරනවා. ඉස්සෙල්ලා පැටර්න් එකමයි ඉස්සෙල්ලා අපි ගත්තේ 5th එකෙන් දැන් ආයි 6th එකෙන් 6th එක 3rd එක 2nd එක 1st එක 2nd එක 3rd එක ඉස්සෙල්ලා වගේම තමයි ඉස්සෙල්ලා ගේ 5th එකයි 2nd එකයි දැන් ගන්නේ 6th එකයි 2nd එකයි ඊට පස්සේ මේක අතාරිනවා ඊට පස්සේ ප්ලේ කරනවා 1st එක අතාරියා මුලින්දයන්
ඊට ආයි මේ බේස් එක නෝට් එක අතහැරලා ආයි බාර් එක අල්ල ගන්නවා. අර කලින් බාර් එකේ 5th එකේ අපි ගහපු 5th 3rd 2nd 1st 2nd 3rd ඊට පස්සේ ආයි දෙකම ගහලා මේක අතහැරලා එකක් ගහුවේ. ඒකම තමයි ඒ කෝඩ් එකම තමයි ආයි ගහන්නේ. ඒක තමයි එන්ට්‍රෝ එක. හරි ලේසි. ඒ කරපු ටික දෙපාරක් රිපීට් කරන්න තියෙනවා. කට්ටියට ඕන බලවත් හැයි ඔන්න. මැද තියෙන රිද්ම් පාර්ට් එක ඔය කට්ටියට මම කියලා දෙන්න කලින් පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. හරි ඒ දෙක කියලා දෙන්න කලින් මම පොඩ්ඩක් එක දෙයක් කියන්නම්. මම දැන් නම්බර්ස් කියද්දි ෆ්‍රෙට් කවුන්ට් එක තමයි කියන්නේ. තනිකර සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ ප්ලේ වෙන්නේ. අන්තිම නෝට් එක විතරයි තර්ඩ් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ ප්ලේ වෙන්නේ. මම ඊට පස්සේ එතනට ආවම මම කට්ටිය කියන්නේ එතනට ආවා කියලා. හරි පටන් ගද්දි ෆස්ට් එකේ සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ ෆස්ට් දැන් සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ තමයි ඔක්කොම යන්නේ. ෆස්ට් එක ප්ලේ කරලා ඒක තර්ඩ් එකට අරන් එන්න ඕන. සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ තර්ඩ් ෆ්‍රෙට් එකට අරන් එන්න ඕන. ඊට තර්ඩ් එක දෙපාරක් ගහන්න ඕන. තර්ඩ් එක ගහන්න ගියාම සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ තමයි තර්ඩ් ෆ්‍රෙට් එක තමයි අල්ලන් ඉන්නේ. ඉතින් ආයෙ මේක ෆස්ට් එකට අරන් ගිහිල්ලා තර්ඩ් එකට අරන් එනවා මෙතනට යනකම්. ඊට ආයෙ එකපාරක් අරන් එනවා එතනට යනකම්. ඊට ආයෙ දෙපාරක් ප්ලේ කරනවා. මේ පැත්ත පොඩ්ඩක් බලා ගන්න. ඒක ගහන්න උඩට එකයි පල්ලෙහාට එකයි. ඊට ආයි තර්ඩ් එක ප්ලේ කරලා 6th එකට අදන් එනවා. ඊට පස්සේ 5th එකට ගෙනල්ලා ආයි ප්ලේ කරනවා. ඒක තමයි part 1. හරි ඒක part 2 එක ප්ලේ කරන්නේ. ඒකත් part 1 එකේ වගේම තමයි. එතන නිකන් same. කින්ද ඒක ඇලම මයික් එක දෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ එතන ඉඳන් ප්ලේ කරලා 6th එකට ගෙනහල්ලා ඊට පස්සේ 6th එක අතහැරලා 5th එකට ගන්නවා. මේ පැත්තේ ප්ලේ කරන්න යන්නේ. ඊට තර්ඩ් එක ගහනවා. ඊට තර්ඩ් එක අතාරිනවා. තර්ඩ් එක අතෑරියට පස්සේ ඔන්න දැන් තර්ඩ් ස්ට්‍රින්ග් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එක ගන්න. ඒක තමයි ලෙසන් එක. මම හිතනවා මේ ටියුටෝරියල් එක කට්ටියට හෙල්ප් කරන්න ඇති කියලා. ඒ සෝන් එක ප්ලේ කරන්න කට්ටියට තවත් මේ වගේ ටියුටෝරියල් ඕන නම් subscribe කරලා set වෙන්න. Thank you.